ඔබ සැමටම යහපතක්ම වේවා. කිසිවස් 2013ක් වූ ඔක්තෝබර් මස 14 වන සඳුදා දින සිට කිසිවස් 2013ක් වූ ඔක්තෝබර් මස 21 වන සඳුදා දින දක්වා ලග්න 12ට අනුව මේෂ වෘෂභ මිථුන කටක සිංහ කන්‍යා තුලා වෘශ්චික ධනු මකර කුම්භ මීන යන මේ ලග්න 12ට අනුව ලග්න පලාඵල. කන්‍යා ලග්නයෙන් උපන් ඔබට මේ සතිය ආර්ථික අතින් සුබදායකයි. ඔබේ ධනස්ථානයේ සෙනසුරු ග්‍රහයා උච්චව ගමන් කරනවා. මේ ස්ථානයේ ඔබේ ලග්නාධිපති බුධත් බලගතුව යන ඔබේ ආර්ථික බලාපොරොත්තු ඉටු වෙනවා. ඒ වගේම සහෝදර සහෝදරියන්ගෙන් ඔබට විශේෂ උදව් පෙන්නුම් කරන්නේ ඔබේ කේන්ද්‍රයේ භාග්‍යස්ථානයේ අධිපති ඔබට වඩාත් උදව් කරන ග්‍රහයා වන සිකුරු ග්‍රහයා ඔබේ සහෝදර ස්ථානයේ ගත කරන බැවින් ඒ විතරක් නෙවෙයි. දරුඵල අපේක්ෂාවෙන් පසුවන කන්‍යා ලග්න කාන්තාවන්ට පින්බරම දරුවන් බිහි කිරීමට භාග්‍ය හිමි වෙනවා. දරුවන්ගේ වැඩ කටයුතු වලින් සතුටු වීමට කන්‍යා ලග්න දෙමව්පියන්ට අවස්ථාව උදා වෙනවා. ක්‍රීඩා ක්ෂේත්‍රයේ නියුතු කන්‍යා ලග්න සැමටත් විශිෂ්ට ජයග්‍රහණ හිමි වෙනවා. රැකියා පැත්තෙන්ද මේ සතිය සුබදායකයි. නමුත් ලග්නයේ ඉන්න රවිගේ සප්තම දෘෂ්ටිය ඔබේ විවාහක ස්ථානයට යොමු වෙනවා. ඔබේ 12 වැන්නේ ඉන්න කුජගේ දෘෂ්ටිය 12 වැන්නෙන් අට වන ස්ථානය විවාහක ස්ථානය වන බැවින් විවාහක ස්ථානයට යොමු වෙනවා. විවාහ පැත්ත ගැන මදක් සැලකිලිමත් වන්න. සුබ දිනය වන්නේ මේ සතියට බදාදා දිනය. ඔබට අසුබදායක දිනය වන්නේ ඉරිදා දිනය. ඔබට සුබ අංකය වන්නේ මේ සතියට අංක.